ඉතින් සුබ දවසක් ඔයාලා හැම පිළිගන්නවා අදත් ගායන්ගට ටෙක් YouTube channel එකෙන් එන තවත් අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මම කතා කරන්න හදන්නේ Python පාවිච්චි කරලා පොඩි නැත්තම් AI application එකක්. ඒ කියන්නේ image generating එකක් තමයි අද අපි කතා කරන්නේ. කොහොමද ඒක හදන්නේ කියන දේ ගැන අපි කතා කරමු. මේකට යන්න ඉස්සෙල්ලා මම ඔයගොල්ලෝ මතක් කරනවා අනිවාර්යෙන් දැම්ම channel එක subscribe කරලා like එකකුත් දාලා මේ වීඩියෝ එකට තවත් නොදන්න යාළුවෙකුට බලන්න මේක ෂෙයා කරලා මට හෙල්ප් එකක් දෙන්න කියලා මම ඔයගොල්ලන්ට මතක් කරන ගමන් අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් දැන් අපි ගත්තොත් AI application. මොකද්ද මේ AI application එක කියන්නේ? AI application එකක් කියන්නේ ඕගොල්ලෝ මොකක් හරි දෙයකට AI use කරලා. ඒ කියන්නේ දැන් මම උදාහරණයක් විදිහට ගත්තොත් ChatGPT ගන්නකෝ. ඔයාලට ChatGPT AI application එක. ඊට පස්සේ cloud ගත්තොත් ඒක AI application. ඒ වගේම Google Bart, ඒ වගේම තවත් image generating tool තියෙනවා, ඊට පස්සේ video generating tool තියෙනවා, ඒ වගේම script writing tool තියෙනවා, ඒ වගේම chatbot ලා ඉන්නවා. ඒ වගේ ගොඩක් වෙලාවට ඒව application. කියන්නේ AI use කරලා හදන application. නැත්තම් AI නැත්තම් data train කරලා ඒ වගේ දේවල් වලින් හදන ඇප්ලිකේෂන් කිව්වොත් මම හරි. ඉතින් දැන් ඒ ඇප්ලිකේෂන් එක දැන් ඔයාටත් ඒ වගේ ඇප්ලිකේෂන් එකක් හදන්න අනන්තවත් හිතිලා ඇතිනේ. මටත් පුළුවන් නම් මේ වගේ ඇප්ලිකේෂන් එකක් හදන්න කියන දේ ගැන. ඉතින් ඔයාටත් පුළුවන් ඒව ඇප්ලිකේෂන් එකක් හදන්න. ඉතින් ඒකට ඔයාට ඕන වෙන්නේ ඔයගොල්ලෝගේ knowledge එක. ඊට පස්සේ ඔයාට ඕන වෙනවා ඒවට හරියන මැෂින් එකක්. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් එදිනෙදා වැඩ කරන මැෂින් එකෙන් මේක වැඩේ කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් තවත් සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය හොඳ මැෂින් සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා ඇති. සාමාන්‍යයෙන් දැන් ගොඩක් සාමාන්‍ය මැෂින් එකක් පාවිච්චි කරන මිනිස්සුන්ට ඉතින් ඕක කරනවා කියන්නේ ලොකු අමාරු. මොකද data train කරන්න තියෙනවා. ඒ වගේ ලොකු දේවල් ගොඩක් තියෙනවා. ඉතින් අපි train කරපු data set එකක් ගන්න පුළුවන් නම් කොහොමද? ඒ කියන්නේ අපි ගත්තොත් image generating tool එකක train කරපු data set එකක් අරගෙන අපි ඒ වගේ ඇප්ලිකේෂන් එකක් හදනවා. ඉතින් එතකොට දැන් සාමාන්‍යයෙන් ඔයාගේ දැනුමට හරි කොහොමද මේක වෙන්නේ කියලා ඔයාට එතකොට ඔයගොල්ලෝගේ knowledge එකක් ගන්න පුළුවන්. ඉතින් එතකොට ගොඩක් වෙලාවට ලංකාවේ මේ ගැන කතා කරන්නේ අඩුයි. ඒ කියන්නේ AI සම්බන්ධව වැඩි අපි කතා කරන්නේ නැහැ. මොකද AI සම්බන්ධව කතා කරන්නත් ඒ සම්බන්ධ මොකක් හරි knowledge එකක් තියෙන්න ඕන. දැන් මම කියන්නේ මට සම්පූර්ණයෙන් 100%ක් AI සම්බන්ධව knowledge එකක් තියෙයි. හැබැයි මම AI සම්බන්ධව research කරනවා. ඒ වගේ AI application හදන්න try කරනවා. ඒ වගේම වැරදිලත් තියෙනවා. AI application මට ගොඩක් වෙලා ලොකු ඒවා හදන්න බෑ. මොකද මගේ ස්පේස් එකත් එක තමයි ඒක ගැටලුවක් එන්නේ. ඉතින් ඒකට විසඳුමක් විදියට මට මේ ඒක හැමදාම අත්හැරලින්නත් බෑ. ඒ වගේම මම AI courses follow කරනවා. ඉතින් ඒ වගේ knowledge එකක් අරන් තමයි මම ඔයාටත් මේක ගැන කියන්නේ. ඉතින් දැන් සාමාන්‍යයෙන් එහෙම හරි ඔයාට පුළුවන් විදියට තව කෙනෙකුට මේ ගැන සම්බන්ධව explain කරන්න පුළුවන් නම් හොඳයි. ඒ කියන්නේ කොහොමද මේ වැඩේ කරන්නේ කියන දේ. ඉතින් දැන් මම කතා කරන්නේ මේක කොහොමද කරන්නේ කියලා. දැන් සාමාන්‍යයෙන් AI tools ඒවා වගේ ගොඩක් වෙලාවට හදනගෙන තමයි KD ජයකොඩි කියන YouTube channel එක කරන අයියා මේ ඉතින් ඒ මනුස්සයාත් හරියට වැඩේ කරනවා. ඉතින් ඕගොල්ලොන්ට එයාගේ YouTube channel එකට ගියොත් ඒක බලන්න පුළුවන්. ඉතින් මම මේ කිසි ප්‍රොමෝෂන් එකක් නෙවෙයි කරන්නේ. එයාගෙනුත් සමහර ඒවා මම ඉගෙනගෙන තියෙනවා. ගොඩක් වෙලාවට AI සම්බන්ධව ඒ වගේම ගොඩක් දේවල් මම එයාගෙනුත් ඉගෙනගෙන තියෙනවා. එයාගේ වෙබ්සයිට් එකකුත් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ගිහලා බලලා ඒවත් පොඩ්ඩක් try කරලා බලන්න. ඉතින් ඔයාට පුළුවන් free courses කරන්න. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඔයාට උනන්දුවක් තියෙනවා වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මම කොහොමද කියන්නම් දැන් අපි මේ වැඩේ කොහොමද කරන්නේ? මගේ කතාව දිගට ගියා. ඉතින් අපි බලමු ඉක්මනට කොහොමද අපි මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේ ඉස්සෙල්ලා ඔයාගේ PC එක නැත්නම් laptop එකට Python කියන දේ ඔයගොල්ලෝගේ install කරගන්න ඕන. ඉතින් දැන් ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට Python වලින් නැත්නම් Python course කරනවා නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් Python කියන දේ ඔයගොල්ලෝගේ install කරලා තියෙන්න ඕන. ඉතින් Python කියන දේ ඔයගොල්ලෝ install කරලා නැත්නම් ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් යන මොකක් හරි browser එකට ගිහිල්ලා මෙතන Python
Python කියලා සර්ච් කරන්න. ඉතින් එතකොට පළවෙනියටම එනවා welcome.python.org කියන දේ. ඉතින් එතකොට ඔයගොල්ලන්ට එතනට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් last version එක download කරගන්න. මම කියන්නේ body machine එකත් එන අනිවාර්ය last version එක download කරන්න කියලා. සමහර වෙලාවට errors එන්න පුළුවන්. ඒ වගේ දේවල් ඔයගොල්ලෝ බලන්න. ඉතින් මෙතනින් ඩවුන්ලෝඩ් ගිහිල්ලා ඔයගොල්ලෝගේ Windows නම් Windows පරිගණකයට තියෙන Python version එක බලා ගන්න පුළුවන්. Mac OS නම් මෙතන Mac OS වලට තියෙන version එක ඒ වගේ දේවල් ඊට පස්සේ source codes ඒ වගේ දේවලුත් තියෙනවා මේකේ documentation ඒ වගේ දේවලුත් ඔයගොල්ලන්ට කියවන්න පුළුවන්. ඉතින් Python ඔයගොල්ලෝගේ Windows PC එකක් නම් ඔයගොල්ලෝ පුළුවන් Windows ගිහිල්ලා මෙතන Python ක්ලික් කරලා මෙතන Python ඔයගොල්ලෝගේ PC එකට install කරගන්න. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ සාමාන්‍ය game එකක් software එකක් install කරනවා වගේම තමයි මේ Python කියන software එකත් install නැත්නම් ඒ දෙත් ඔයගොල්ලෝගේ PC එකට හෝ laptop එකට install කරගන්නේ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට install කරගත්තාම ඊට පස්සේ ඔයගොල්ලන්ට යන්න තියෙන්නේ මම මේ ගැන ඉස්සෙල්ලත් වීඩියෝස් කතා කරලා තියෙනවා. මේක ගැන image generator එක හදලා තියෙනවා. HTML CSS JS පාවිච්චි කරලා ඔයගොල්ලෝ යන්න ඕන Hugging Face කියන එකට. ඉතින් මේ විදියට මම Hugging Face එකට මේ වෙද්දී sign in වෙලා තින්නේ. ඉතින් ඔයගොල්ලෝ මේකට ඉස්සෙල්ලම එන කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයා මේකට sign in වෙන්න වෙනවා. නැත්නම් login වෙන්න වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ window එකකට තමයි welcome screen එකට ඔයගොල්ලෝ අරගෙන යනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් ඔයගොල්ලෝගේ modules database වගේ දේවල් මේකෙදී ඔයගොල්ලන්ට search කරලා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදියට මගේ account එකට ගිහිල්ලා ඉස්සෙල්ලම කරන්න ඕන මෙන්න මේ ඔයාගේ profile එක උඩ click කරාම මෙන්න මේ වගේ set එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී settings කියන තැන click කරන්න. ඉතින් settings කියන තැන click කරාම මෙතන access tokens කියලා category එකක් නැත්නම් feature එකක් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ එතන click කරන්න. එතන click කරාම ඔයා මෙතෙක් හදපු tokens වල බලා ගන්න පුළුවන්. මම මේ වෙද්දී tokens හදලා තියෙනවා. ඉතින් මෙතන ඊට පස්සේ create new token ගිහිල්ලා මෙතන read කියන තැන click කරන්න. මෙතන පළවෙනි එක නෙවෙයි දෙවෙනි එක. click කරලා ඔයාගේ token එක නමක් දෙන්න. නමක් දීලි ඉවරලා මෙතන create token දුන්නාම ඔයාට API key එකක් හම්බ වෙනවා. API key එකක්. ඉතින් ඒ HF කියලා ඒක ඔයා copy කරගෙන ඔයාගේ notepad එකට හරි ඔයා මොකක් හරි save කරගන්න තැනකට ඒක save කරගන්න ඒ code එක. ඒ code එක අපිට අවශ්‍ය වෙනවා ඉස්සරහට. ඊට පස්සේ මම මෙතනදී මම use කරපු database එක ඔයගොල්ලන්ට දීලා තියන්නම්. බොහෝ වෙලාවට මම මේක දෙන්නම්. ඉතින් දැනට මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද ඔයගොල්ලෝ ඒ වගේ database ගන්න කියලා. image generating කියලා අපි දැන් image generating එකක් හදන්න මේ විදිහට image generating කියලා ගැහුවාම එක මෙන්න මේ වගේ models බලා ගන්න පුළුවන්. මම මේ model එක තමයි මට මතක විදිහට use කරේ. ඉතින් ඔයගොල්ලෝ මෙතනදී ඔයගොල්ලෝගේ මොකක් හරි නැත්තම් දැන් අපි ගහමු cat and dog කියලා search කරලා අපි මෙතන compute කියන තැන click කරාම මෙතන ඔයගොල්ලන්ට live මේක run කරලා බලන්න පුළුවන් මොන වගේ output එකක්ද මේකෙන් එන්නේ කියලා. මෙතන මේ පැත්ත side එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකෙන් ගන්න පුළුවන් output prompt ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ විදිහට ගැහුවේ cat and dog කියලා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරි creepy නැත්නම් හරි creative විදියට ලස්සන dog කෙනෙකුයි පූසෝ දෙන්නෙක් වගේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරි ක්‍රියේටිව් විදිහට ඇත්ත වගේම හරි ක්වොලිටි එකකින් හොඳ ක්වොලිටි එකකින් ඔයගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන deploy කියන තැන click කරලා interference API කියන තැන click කරාම ඔයගොල්ලන්ට මේ වගේ code එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන Python තියෙනවා, ඊට පස්සේ JavaScript තියෙනවා, CURL තියෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. ඔයගොල්ලෝ JavaScript වලින් මේක develop කරනවා නම් මෙතන JavaScript කියන තැන මෙතන copy කියන තැන click කරාම ඒ code එකම full code එකම copy වෙනවා. ඉතින් මෙතන දැන් මම වැඩේ කරන්නේ Python නිසා මෙතන මම Python කියන තැන
sorry Python කියන තැන ක්ලික් කරනවා. ඉතින් මෙතන copy කරගෙන මම යන්නේ කෙලින්ම cloud.ai කියන AI වෙබ්සයිට් එකට. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට යටින් දාලා තියන්න මේකදී මොනවා කොහොමද පොඩි prompt එකක් තියෙනවා. මම ඒක ඔයගොල්ලෝ යටින් description එකෙන් දාලා තියන්න. ඉතින් ඒකෙදි ඔයාට කරන්න තියෙන්නේ prompt එක මෙතනට copy කරලා මේ code එක දාලා ඊට පස්සේ මෙතන enter දෙන්න විතරයි. කිසිම දෙයක් කරන්න නැහැ. පාට බලා ගන්න පුළුවන්. මෙතනදී මෙතන දැන් මම මේක ඉස්සෙල්ලා හදලා තියෙන නිසා තමයි මේ එන්නේ. ඉතින් මේ රැයක ඔයගොල්ලෝ ගණන් ගන්නවත් එපා. ඉතින් මොකද ගණන් ගන්න බෑ කියන්නේ මෙන්න මේ විදිහට මම ඉස්සෙල්ලා මේ කෝඩ් එක ටයිප් කරගෙන තින්නේ. මෙතන මම මොනවත් prompt එකක් දුන්නේ නැති නිසා තමයි error එක ආවේ. ඉතින් ඔයාට එහෙම එන්නේ නැහැ. ඔයාට error එක එන්නේ නැතුව වැඩේ මෙන්න මේ විදිහට කෝඩ් එක ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් දැන් කලබල වෙන්න එපා. අයියෝ මේක අපිට ChatGPT වලිනුත් කරගන්න පුළුවන් නේද කියලා. ඉතින් ChatGPT වලිනුත් මේක කරගන්න පුළුවන්. බැරි වෙන්නේ පුළුවන්. හැබැයි දැන් cloud වලට වඩා ChatGPT වල පොඩි අඩුපාඩු කිහිපයක් වෙනවා. සමහර ඒවා errors එන්න පුළුවන්. දැන් මම කියන්නේ 100% මේකේ හරියටම නෙමෙයි කියලා. ඉතින් මේකෙදිත් පොඩි errors එනවා. හැබැයි අපිට අර ChatGPT වගේ ලොකු errors ඒ වගේ දේවල් එන්නේ නැහැ. ඉතින් දැන් මම පෙන්නන්නම්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් දැන් මම හදාගත්ත මට මතක විදියට ඩෙස්ක්ටොප් එකේ තමයි හදාගත්තේ. ඕගොල්ලොන්ට පුළුවන් ඕගොල්ලොන්ගේ ඕන තැනකට ඕගොල්ලෝ කොහේ හරි ඔගොල්ලෝගේ කැමති තැනක ඔගොල්ලන්ට අලුත් ෆෝල්ඩර් එකක් ඉස්සෙල්ලම හදාගන්න ඕන මේ වැඩේට. ඉතින් මම මේ විදිහට මෙතනදී right click කරලා මෙතන new ගිහිල්ලා folder කියන තැන click කරාම මේ විදිහට ඔයගොල්ලෝ folder එකක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ එතන උඩ click කරලා ඔයගොල්ලන්ට පුළුවන් මම නම් ගොඩක් වෙලාට මේ විදිහ තමයි කරන්නේ. code කියලා search කරලා ඊට පස්සේ මෙතන Visual Studio එකෙන් අපිට මේ folder එක open කරගන්න පුළුවන්. එතකොට අපි අර එක ගිහිල්ලා select folder ඒව දෙන්න ඕනේ නැහැ. නිකම්ම ඔයගොල්ලන්ට මේක මෙතනට නැත්නම් මෙතනදී ඔයගොල්ලන්ට ඒක open කරගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන open folder කියන තැන click කරලා මෙතන දැන් අපි desktop එකේ new folder කියලා තමයි හැදුවේ. මේ තියෙන එක. ඉතින් මේ විදිහට select folder දුන්නාම ඔයාට බලා ගන්න පුළුවන් මේක open වෙනවා. ඉතින් මගේ මේ Visual Studio code එක නැත්තම් code ඔයාට පුළුවන් මේක notepad වලින් උනත් මේ වැඩේ කරගන්න. සාමාන්‍ය notepad එකකින් උනත්. ඉතින් ඒ විදිහට කරගත්තාම මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. chatbot මේ විදිහට image generating කරන tool එක බලා ගන්න පුළුවන්. දැන් මම මේක කොහොමද මේක run කරන්න කියලා ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් ඇති. මේක උඩ click කරලා මේ URL එක උඩ click කරලා cmd කියන තැන click කරලා මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් cmd එකේදී ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ python ඊපස්සේ space එකක් තිබ්බා. ඊට පස්සේ මෙතනදී ඔයාගේ ෆයිල් එකේ name එක මගේ app.py කියලා තමයි දීලා තින්නේ. මම මේ විදිහට app.py කියලා දීලා මෙතන enter කරනවා. ඉතින් enter කරාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ AI image generating tool එක මගේ. ඉතින් දැන් මම ඕගොල්ලන්ට පෙන්නන්නම් අර ඉස්සෙල්ලා ගහපු වගේම cat and dog කියලා දීලා අපි මෙතන generate image කියන තැන උඩ click කරමු. මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් generating image කියන එක. ඉතින් ඕගොල්ලන්ට මේ image generating එකේ සමහර වෙලාවට bugs errors එන්න පුළුවන්. ඒක වෙලා තින්නේ අර සාමාන්‍යයෙන් දැන් ඕනම data set එකක පොඩි errors එනවා ගොඩක් කට්ටිය use කරන වෙලාවල් වලට
වගේ එරර්ස් එනවා. ඉතින් ඒක ගොඩක් වෙලාවට අපිට නවත්තන්න බෑ. ඉතින් එහෙනම් ඔයාලා data set එක train කළාම වැඩේ කරන්න. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් cat and dog කියලා මෙන්න මේ විදියට tool එක මගේ tool එක මම හදපු tool එක AI use කරලා මම හදපු tool එක මේ විදියට අර data set එක මේකට අපි අර විදියට cloud එකට දීලා හදාගත්ත tool එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ දැන් මේ tool එකත් මේක මම මහ ලොකුවට හදලා නැහැ. මේක සාමාන්‍යයෙන් අර data set එකෙන් මම AI use කරලා AI application එක හදපු විදිය තමයි මේ තියෙන්නේ. ඉතින් දැන් මම තව දෙයක් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. man and dog කියලා. ඊළඟ එකත් generating image එකක් විදියට කරලා පෙන්නන්න. මොනවාගේ output එකක් ගන්න පුළුවන්ද කියලා. මේකේ සමහර වෙලාවට time එක ඔයාලට image එක generate වෙන time එක ලොකු වෙන්නත් පුළුවන්. නැත්නම් ඉක්මනින් generate වෙන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේ channel එකෙන් අනිවාර්යයෙන්ම ඉදිරියට සුපිරිම videos බලා ගන්න පුළුවන්. ඒ වගේම සුපිරිම කියන්නේ සුපිරි AI tools කොහොමද හදන්නේ කියන දේ ගැන ඕගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඉතින් අර මන් දීපු prompt එක මේ විදියට තමයි ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. man and dog කියලා නිකන් simply දුන්නාම මේ වගේ output එකක් බලා ගන්න පුළුවන්. මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් තව දෙයක්. ඉතින් අපි Lexica කියන AI image එක generate tool ඒ කියන්නේ website එකට යන්. ඉතින් එතකොටත් මේකෙදිත් ඔයගොල්ලන්ට image generate කරගන්න පුළුවන්. මම දැන් image generate කරන්නේ මේකෙදි prompt එකක් මම ගන්න මේ විදියට අපි ගමු ලස්සන මෙන්න මේ වගේ prompt එක. මෙන්න මේ prompt එක copy කරගෙන මම අර මගේ AI tool එකට ඇවිල්ලා මේ විදියට මේක අයින් කරගෙන මෙතනට paste කරලා ඉවරලා මෙතන image generating කියන තැන click කරනවා. ඉතින් අපි බලමු මේකෙන් අර විදියටම වගේ හරි ගැහවෙන විදියට හරි පොඩි tool එක මේ tool එකෙන් මොකක් හරි image එකක් generate වෙයිද කියලා. ඉතින් මම තව දෙයක් කියන්න ඕන. අර ඔයගොල්ලෝ අතනින් generate කරන API කීය කාටවත් දෙන්න එපා. මොකද ඒක දෙන්න එපයි කියන්නේ ඒක ඔයගොල්ලෝගේ token එකක් තමයි මේ image generating tool එක හදන්න ගන්න ඒ API එක. ඉතින් ඒක ඔයගොල්ලෝ දෙන්න නැතුව ඔයගොල්ලෝගේ වැඩේට කරගන්න යාටත් කියලා දෙන්න මේ විදිහට ගන්න කියලා. ඉතින් දැන් ඔයගොල්ලෝ හිතනවා ඇති දැන් අපි මේක right click කරනත් මේක install කරගන්න බෑ. දැන් අපිට මේ image එක දැන් අපි හදන generating කරන tool එකේ image එක අපිට අපේ PC එකට හරි laptop එකට හරි මේක install කරගන්න ඕන. ඉතින් දැන් කොහොමද අපි ඒක කරගන්නේ කියන දේ ඔයාට එන ප්‍රශ්නයක්. ඒ කියන්නේ ලොකු ප්‍රශ්නයක්. කොහොමද අපි මේක download කරගන්නේ? අපිට කොහෙවත් මෙතන site එක කොහෙවත් නැහැ download කියන. ඕගොල්ලන්ට පුළුවන් මෙතන save image කියන තැන click කරාම ඕගොල්ලෝගේ අර folder එකේ හැදෙනවා මෙන්න මේ විදියට generated images කියලා. ඉතින් ඒ folder එක උඩ බැලුවාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයා save කරපු image එක මෙතනට save වෙලා තියෙන විදිය. දැන් මෙතන world එකෙන් open වෙන මම මෙතන world එකෙන් පොඩි වැඩක් කරලා තියෙන එක ගණන් ගන්න එපා. මෙතන මම cancel කරලා world එක cancel කරලා මම පෙන්නන්නම් කොහොමද ඉතින් මේ වගේ image generating tool එකක් ඔයාලට හදන්න පුළුවන්. ඒක ඔයාගේ website එකට දාන්න පුළුවන්. ඒ වගේම මේ image generate කරපු image sell කරන්න ක්‍රමයක් තියෙනවා. මම ඒ ක්‍රමේ ඔයාලට ඊළඟට දාන වීඩියෝ එකේදී කියන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ image generate එකේ දෙන output එක කොච්චර quality ද කියලා. ඒක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේ හොඳ quality එකකින් මේ image එක generate වෙලා තියෙන විදිය. ඉතින් මට තව දෙයක් නෑ මේක ගැන කතා කරන්න. ඕගොල්ලොම මේක try කරලා බලලා හොඳයි නම් අනිවාර්යෙන් තවත් නොදන්න යාළුවෙකුට share කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් මං ගිහිල්ලා එන්න. ඔයාලට සුබ දවසක්.